මාදිලිය. මේක ඉතින් ඒ තරම් හොඳ මැෂින් එකක් නන් නෙමෙයි. සමහරක් වෙලාවට ඉන්ටර්න වලට දෙන්න බලනවා. පාවිච්චියට එච්චර හොඳ මොඩල් එකක් නෙමෙයි. එක එක කම්පැනි වලින් එක එක නම් වලින් ගේනවා. ඉතින් ඉන්දියන් මැෂින් එකක් ඉන්දියන් ඕලොක් මැෂින් එකක් ගන්නවා තරම් මේ පෙන්ටු චයිනීස් එකක් ගන්න එක හොඳ දෙයක් නෙමෙයි. නමුත් සමහරක් අය ගාව තියෙනවා ගත්තේවා. ඉතින් නූල් දාගන්න හරියට දන්නේ නැති අය ඉන්නවා. ඒගොල්ලෝ වෙනුවෙන් මේ වීඩියෝ එක නූල් දාන විදිහ ගැන. ඉතින් මේකේ විස්තර කරන්න දෙයක්වත් නැහැ. අපිට පැහැදිලිවම පේනවා නූල් දාන විදිහ. මේ යටපැත්තේ නූල යට ලූපරේ රෙද්ද යට එන නූල අර උඩ පේන තේසන ඇතුලේ කම්බියකින් ස්ට්‍රෙට් ගාඩ් එකක් තියෙනවා. ඒ ස්ට්‍රෙට් ගාඩ් එක දාලා ගන්න ඕනේ නැත්නම් හරියට එන්නේ නැහැ. ඒ වගේ තමයි අප ලූපර් එක. උඩට එන ලූපර් එකේ ඉස්සෙල්ලාම තියෙන කම්බියෙන් දාලා ඊළඟට තියෙන කළු පාට යකඩ කොටසෙන් නූල දාලා ආයෙත් කම්බියෙන් දාලා තමයි ලූපර් එකේ ඇතුල් පැත්තෙන් එළියට දාලා උඩින් ඇතුළට දාන්න ඕනේ. ඉතින් නීඩල් එකේ ඒ විදිහමයි පොඩි ටෙන්ෂන් එකකින් දාලා ගන්න ඕනේ. මේකේ මම කියන්නේ විස්තර කරන්න දෙයක් නැහැ, පැහැදිලිවම පේනවා. මේ මැෂින් එකේ තියෙන විශේෂත්වය තමයි මේකට දාන්නේ DC නෙමෙයි. අනිත් ඕලොක් හැම එකකම DC ඉන්ඩිකටු දැම්මට මේ මැෂින් එකට දාන්න ඕනේ DP5 ඉන්ඩිකටු. DP5 DP17 කියලා දිගින් ඉන්ඩිකට්ටක් තියෙනවා. ඒකත් නෙමෙයි, DP5 තමයි මේ මැෂින් එකට දාන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් භාවිතයට 14 වගේ ඉන්ඩිකටු සයිස් එක 14 විතර එකක් හොඳයි. මේකට DC දාන්න එපා, DP ඉන්ඩිකටු දාන්න. සමහරක් අය මේකට HA දාන්න try කරනවා. HA දාන්නත් එපා. ඉතින් ඔයගලන්ට වැඩක් වුණා කියලා හිතෙනවා නම් වීඩියෝ එකෙන් channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, share කරන්න. තව වීඩියෝ එකක් කරගෙන මම ඉක්මනින් නැවත එන්නම්.